ආයුබෝවන් Tamil with sinhala YouTube නාලිකාවට ඔයාලා සාදරයෙන් පිළිගන්නවා. මේ වීඩියෝ හරහා මම අද ඔයගොල්ලන්ට ගෙනෙන්න හදන්නේ දෙමළ භාෂාවේ ඉතිහාසය සම්බන්ධවයි. මගේ කලින් වීඩියෝවේදී මම දුවල පුතාලට දැනුම් දීමක් කරා සටහන් පොතක් ළඟ තියාගන්න කියලා. පොතේ මම මේ ඉතිහාසය සම්බන්ධ පාඩම සටහනක් ලෙස ලබා දෙන්නම්. ඔයගොල්ලෝ ඒ සටහන් කරගන්න උත්සාහ කරන්න. හරි. එහෙනම් පුතාලා සටහන් කරගන්න. මාතෘකාව විදියට සටහන් කරගන්න දෙමළ භාෂාවේ ඉතිහාසය. මොකද්ද? දෙමළ භාෂාවේ ඉතිහාසය. දුවල පුතාලා සටහන් කරගන්න. මිහි කත මත ගල් පර්වත බිහි වී ඒවා කැඩී බිදී පස්තට්ටු වන්නට පෙර දෙමළ භාෂාව බිහි වුණු බවත් ප්‍රෞಢ ඉතිහාසයකට නෑකම් කියන භාෂාවක් බවත් දෙමළ ජනතාව තරයේ විශ්වාස කරයි. මධ්‍යම ආසියාවේ සිට ආර්ය සංක්‍රමණය වීමට මොහෙන්ජදාරෝ හරප්පා යන ශිෂ්ටාචාරය ඇසුරු කොටගෙන දෙමළ භාෂාව බිහි වී ඇති බව ඇතම් පුරාවිද්‍යාඥයන්ගේ මතයයි. ප්‍රෞಢ ඉතිහාසයකට හිමිකම් කියන ඇතම් භාෂාවන් බොහෝමයක් මීට සතවර්ෂ ගණනාවකට පෙර ජනතාවගේ ඇසුරින් ඉවත් වී ඇති අතර දෙමළ භාෂාව තවමත් මේ දක්වා ජනතාව අතර පවතින්නේ එහි ඇති සරල බව නිසායයි සිතිය හැකිය. ලිවීමේ රටාව ඉතාමත් පහසු අතර ප්‍රාග් ඓතිහාසික යුගයේ දක්නට ලැබෙන දෙමළ අක්ෂර හා වර්තමානයේ භාවිතා කරනු ලබන දෙමළ අක්ෂර අතර සමානකම් තිබෙන බව දක්නට ලැබේ. එහි ඇති සරල බව සනාථ වීමට එය කදිම නිදසුනකි. පුතාලා වෙනම ඡේදයකින් සටහන් කරගන්න. ලක්දිව ප්‍රථම රජු ලෙස සැලකෙන විජය රජතුමා සරණ පාවා ගත්තේ මදුරාපුරයේ පාණ්ඩව නම් රජුගේ දියණියයි. ඇය සමග තවත් කුලකාන්තාවන් 100ක් පමණ පැමිණ ඇති බව මහාවංශයේ සඳහන් වේ. එම රජ බිසව ඇතුළු කුලකාන්තාවන් දෙමළ භාෂාව කතා කර ඇති බවත් එතැන් පටන් අවසම් රජ පරම්පරාව වූ නායක්කාර පරම්පරාව දක්වා වරින් වර රාජ සභාවලදී දෙමළ භාෂාව භාවිතා කළ බවටත් තොරතුරු අනාවරණය වී ඇත. පුතාලා නැවතත් වෙනම ඡේදයකින් සටහන් කරගන්න. තිරුකුරල් තොල්කාපියම් වැනි ග්‍රන්ථ ඉතා දිගු ඉතිහාසයකට හිමිකම් කියන දෙමළ ග්‍රන්ථ සමහරකි. තිරුකුරල් ග්‍රන්ථය ක්‍රිස්තු පූර්ව 20 දී පමණ තිරුවල්ලුවර් නැමැති දෙමළ ඍෂිවරයා විසින් රචිත බව දෙමළ ඉතිහාසයේ සඳහන් වේ. වාල්මීකි නම් පඬිවරයා විසින් සංස්කෘතික භාෂාවෙන් රචනා කරන ලද රාමායනය නම් ග්‍රන්ථයේ දෙමළ භාෂාවේ මිහිරිමත් භාවය පිළිබඳව වර්ණනා කර තිබේ. රාම රාවණ යුද්ධයේදී රාමාට ඇති වූ දරුණු තුවාල සුව කිරීම පිණිස පැමිණි දේවදූත වෛද්‍යවරුන් හනුමන්තාගේ රුවින් සිටින ශිව දෙවියන් දෙස බලා ඉක්මනට හිමාලයේ තිබෙන බෙහෙත් පැළෑටි වර්ගයක් රැගෙන එන ලෙස පැවසීය. මෙය ඇසූ හනුමන්තා හිමාලය බලා පියාඹන්නට විය. කලබලයට පත් වූ
දේවදූතයන් අවසාන වශයෙන් හනුමාන්තාට මෙසේ කීය. අවස තලයේ හිමාලය දෙසට යන විට දක්ෂිණ ಭಾರತයේ කඳු වතුරින් ඔබට පොදිගේ නම් කඳු පර්වතය මතදී ඍෂිවරුන් දෙමළ භාෂාව දේශනා කරනු දක්නට ලැබෙනු ඇත. ඔබටත් එසේ ඇසුනොත් සියලු දේ අමතක වී එම පර්වතය මතට ගොඩ බැසීමට සිතෙනු ඇත. එම නිසා කඳු උඩින් යන විටදී කන් දෙක වසාගෙන යන ලෙස පැවසීය. එම අවස්ථාවේදී දේව වෛද්‍යවරුන් දෙමළ භාෂාවේ මිහිරිමත් භාවය දැන සිටි නිසා බෙහෙත් වර්ගයේ නම කීමටද අමතක විය. මෙම සිදුවීම තුළින් දෙමළ භාෂාවේ වැදගත්කම රාමායනය නම් ග්‍රන්ථයේදී පෙන්වා දී ඇත. හරි දුවේ පුතේ, දැන් පොත් පැත්තකින් තියන්න. දැන් අපි දෙමළ භාෂාවේ ඉතිහාසය සම්බන්ධව යම් දැනුමක් ලබා ගත්තා. ඊට පස්සේ අපි ඊළඟ වීඩියෝවේ ඉඳන් දෙමළ භාෂාවේ අක්ෂර සම්බන්ධව ඉගෙන ගනිමු. දෙවන බස හෙවත් දෙමළ භාෂාව මුල ඉඳන් සරලව ඉගෙන ගන්න Tamil with Sinhala YouTube නාලිකාව subscribe කරලා අයින තියෙන bell icon එක click කරන්න අමතක කරන්න එපා. යාළුවන්ටත් දැනගන්න share කරන්නත් අමතක කරන්න එපා. අපි ඊළඟ වීඩියෝ එකෙන් ඉතා ඉක්මනින් හම්බ වෙමු. සුබ දවසක් ඔබට.